අයිබුවන් ඔයාල මේ එකතු වෙලායින්න අප HTML වීඩියෝ සිරිස් එක දෙවනි වීඩියෝ එකත් එක්ක ඔයාල පලනි වීඩියෝ එක බැලවනම් වලට අයිඩිය එකක් ඇති HTML වලට ස්ටාර්ට් එකක් ගන්න කොහොමද කියලා මම මේ වීඩියෝ අත කතා කරන්න යන්නේ ඩොක්ටයිප් ඩික්ලරේෂන් එක ඊට පස්සේ HTML බේසික් ස්ට්‍රක්ච එක ඊට පස්සේ ටයිටලයක් ඇඩ් කරන්න කොහොමද කියලා එච්චන් ටැග් එක යස් කලා හෙඩින්න එකක් හදාගන්න කොහොමද ඊට පස්සේ පැරග්‍රාෆයක් ක්‍රියේට් කරගන්න කොහොමද කියලා මුලින්ම අපි ෆෝල්ඩ එකකින් ෆෝල්ඩ එකක් ක්‍රියේට් කරගන්න HTML කියලා කැමති නමත් දෙන්න පුළුවන් කරලා මම ඒක ඕපන් කරගන්නවා ඕපන් කරලා දැන් අපි ටෙක්ස්ටයිඩ එකක් විදිහට යූස් කරන්න විෂුවල් ස්ටඩියෝ කෝඩ් කියන එක ඒක මම මේ ෆෝල්ඩ එක ඇතුළෙන් ඕපන් කරගන්න තමා දැන් යන්නේ මුලින්ම CMD කියලා මේ අපි ඇඩ්‍රස් බාර් එකේ ටයිප් කරගන්නවා CMD කියලා ටයිප් කරලා එන්ටර් ප්‍රෙස් කරාම අපිට කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් වෙනවා ඊට පස්සේ පොඩි කමාන්ඩ් එකක් දෙන්න තියෙනවා code space dot කියලා ඒක ටයිප් කරලා එන්ටර් ප්‍රෙස් කරාම ඔයාලට VS Code එක ඕපන් වෙනවා මේ ෆයිල් එක ඇතුළේ sorry මේ ෆෝල්ඩර් එක ඇතුලෙන් ඕපන් වෙනවා VS Code අපේ ටෙක්ස්ට් එඩිටර් එක ඊට පස්සේ දැන් අපි තාම මුකුත් ක්‍රියේට් කරන්නේ නැහැ ෆයිල් මෙතන තමයි අපි ක්‍රියේට් කරගන්න ෆයිල් ටික මුලින්ම මම HTML ෆයිල් එක ක්‍රියේට් කරන්න මෙතන රයිට් ක්ලික් කරනවා රයිට් ක්ලික් කරලා නිව් ෆයිල් දීලා ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන් මම index dot කියලා දීලා මේ එක්ස්ටෙන්ෂන් එක අනිවාර්යෙන් ඔයා STM හෝ HTML හරි දෙන්න ඕන කිසි ප්‍රශ්නයක් නැහැ දෙකටම HTML කිව්වත් වැඩ කරනවා HTML කිව්වත් වැඩ කියලා එන්ටර් ප්‍රෙස් කරන්න එන්ටර් ප්‍රෙස් කරපු ගමන් මේ ෆෝල්ඩර් එක ඇතුලේ ඔයගලගේ HTML ෆයිල් එක ක්‍රියේට් වෙනවා ඊට පස්සේ අපි බලමු doctype එකක් කියන්නේ මොකක්ද කියලා doctype මේ doctype කියන්නේ doctype HTML කියන්නේ HTML version 5 එක මෙතන doctype කියන එකේ තේරුම තමයි දැන් අපි මොන version එකෙන්ද අපි කෝඩ් කරන්න කියලා browser එකට කියන්නේ browser එකට instruction දෙන එක දැන් අපි HTML doctype HTML කියලා කිව්වම browser එක අඳුර ගන්නවා මේක HTML version 5 එක කියලා ඒක තමයි doctype එකෙන් කරන්නේ මම ඔයගලන්ට examples වගේක් පෙන්නන්නම් මේ තියෙන්නේ HTML5 doctype එක ඒක තමයි මේ තියෙන්නේ HTML doctype HTML ඒකම තමයි මෙතනත් තියෙන්නේ එතකොට browser එක අඳුර ගන්නවා මේක HTML version 5 එක කියලා ඊට පස්සේ HTML4 4.01 strict doctype කියන එක ඒකේ doctype එක පොඩ්ඩක් දිගයි ඊට පස්සේ HTML1 නෑ sorry XML1 XML1 කියන එකත් ඒ විදිහමයි HTML5 කියන එක තමයි short form එකක් විදිහට තියෙන්නේ ඊට පස්සේ අපි බලමු මේක basic structure එක HTML වල මුලින්ම අපි ඔයගොල්ලෝ දන්නේ නැති exclamation mark කියන එක ඒක type කරලා ඔයගොල්ලෝ enter press කරාම ඔයගලන්ට ඔටෝම basic structure එක හම්බ වෙනවා HTML වල මුලින්ම තියෙනවා doctype එක ඒ කියන්නේ HTML version 5 එක ඊට පස්සේ HTML English language එක තියෙනවා English කියලා ඊට පස්සේ head එක තියෙනවා මෙතන head එක ඇතුලේ තමයි title එක තියෙන්නේ ඊට පස්සේ තියෙනවා body එක ඕක තමයි බේසික්ම ස්ට්‍රක්චර් එක අපි body එකේ තමයි හැමදේම type කරන දේවල් type කරන දේවල් තියෙන්නේ body එකේ තමයි සාමාන්‍ය එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් මේක තමයි මේ browser එකේ body එක මේකේ හැමදේම type වෙන්නේ මෙන්න මේකේ ඊට පස්සේ අපි බලමු title එක add කරගන්නේ කොහොමද කියලා මෙතන document කියලා තියෙන්නේ මම මුලින්ම මේ empty browser එක open කරන්න අපි type කරලා නැහැනේ තාම sorry මේක තමයි අපේ empty browser එක මේක මුකුත් type කරලා නැහැ
බලමු අපි මේක තමයි අපේ empty browser එක. ඊට පස්සේ මම මෙතන අපේ title එක වෙනස් කරනවා. title එක වෙනස් කරන්නම් my first HTML file කියලා type කරන්න නිකන්. ඊට පස්සේ type කරලා එක save කරනවා. save කරලා මේක refresh කරාම අපිට මෙතන පෙන්නනවා my first HTML file කියලා. මෙතන තමයි title එක වැටෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේකට head එකක් heading එකක් type කරගන්නේ කොහොමද කියලා. ඒ heading එක type කරන්නේ අපි body එක ඇතුලේ. මුලින්ම මේකේ tags use කරනවා. මුලින්ම මම දෙනවා h1 කියලා tag එකක්. මේ tag එක තමයි අපේ ඒ කියන්නේ heading වල තියෙන පළවෙනිම tag එක h1. ඊට පස්සේ අපි type කරමු මෙතන type කරමු my first heading කියලා. my first heading කියලා මම save කරනවා. save කරපු ගමන් මෙතනට ගිහිල්ලා අපි refresh කරාම මෙතන වැටෙනවා my first heading කියලා. ඊට පස්සේ අපි බලමු දැන් h1 කියලා එකකුත් තියෙනවානේ, h2 කියලා එකකුත් තියෙනවා. h2 මම මේකම copy කරනවා. copy කරලා paste කරනවා. h2 බලමු අපි save කරලා h2 දැක්කනේ. හැබැයි h2 කියන එක h1 ට වඩා පොඩි. ඒ වගේ තව අපිට තියෙනවා h3. අපි ඒකත් බලමු. h3 තියෙනවා අපිට. ඊට පස්සේ h5 කියලා tag එකක් තියෙනවා. sorry h4 ඒකෙත් අපි type කර මේක copy paste කරනවා h5 එකත් h6 අපි බලමු h7 කියලා එකක් තියෙනවද කියලා. h7 කියලා එකක් නැහැ. h6 වෙනකන් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ h1 to 6 වෙනකන් විතරයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේක refresh කරලා බලුවොත් අපිට මේ headings ටික පේනවා මේ විදිහට. මුලින්ම h1 කියන heading එක තමයි ලොකුම. ඊට පස්සේ h6 කියන heading එක තමයි පොඩිම. ওই ටික තමයි h6. ඒ කියන්නේ heading tag එකේ කියලා දෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු paragraph එකක් create කරගන්නේ කොහොමද කියලා. paragraph එකක් create කරගන්න අපිට තියෙන tag එක තමයි p කියන tag එක. මේ තියෙන්නේ p කියන tag එක තමයි අපිට තියෙන්නේ. මම එතකොට පොඩි paragraph එකක් අපි copy කරගමු. w3c මේක මම copy කරලා ගිහිල්ලා VS Code එකේ අපි paragraph කියන tag එක ඇතුලේ paste කරගන්නවා. ඔයගලන්ට එතකොට මෙහෙම තමයි පේන්නේ. අපි බලමු මේක save කරලා output එක කොහොමද කියලා. අපිට output එකක් එනවා මේ විදිහට. දැන් මේක ටිකක් දිග වැඩියනේ. මෙතනට එනකන් දිගට තියෙනවා. අපිට මේක දැන් ඊළඟ line එකට ගන්න ඕන නම් paragraph එකේ තමයි full stop එකකින් මෙතනින් වගේ අපිට ඊළඟ line එකට ගන්න ඕන නම් අපි කරන්න ඕන මෙතනට ගිහිල්ලා අපි එතන type කරනවා අපිට තියෙනවා br කියලා tag එකක්. space br කියලා tag එකක් තියෙනවා. ඒ br කියන tag එක දීලා save කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ඒ line එක ඊළඟ line එකට ඒ කියන්නේ next line එකෙන් print වෙලා තියෙනවා. ඒ කියන්නේ br කියන tag එකේ තියෙනවා break කියන එක ඊට පස්සේ ඒ කියන්නේ ඊළඟ line එකට
මේ අපේ අනිත් පැරග්‍රාෆ් එක ප්‍රින්ට් වෙනවා කියන එක තමයි BR එකෙන් කියන්නේ. එතකොට අද වීඩියෝ එකෙන් මේ ටික තමයි ඔයගලන්ට කතා කරන්න තියෙන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඒකට අනිවාර්යෙන් උත්තර දෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.